අපි බලමු මේක. ඔයා කැමතිද? ඔව්. හ්ම්. අල්ලගන්න බලන්න. මේක අල්ලගන්න. ඔන්න. අපි ලියන්න යන්නේ. එකටම ලියමු ඒ අකුර ඈ. ඒ ධ්වනි කැමතිද ඒකට? ඔව්. ඊට මේක ඉරේස් කරන්න මෙහෙම. අන්න මැකුණා නේද? ඔව්. දැන් තව එකක් ලියන්න බලන්න. මං කැමති එකක් ලියන්න. හ්ම්. හ්ම් දැන් මේකෙන් එහාට ගිහලා මකන්න. Yes. ඔයා කැමතිද? ඔව්. දැන්. Thank you අම්මේ. හ්ම්. එහෙනම් ඉක්මනටම වීඩියෝ එකක් අරන් එන්නම් යාළුවනේ. චූටි මල්ලිත් එක්ක ඉතින් මේ දවස්වල චුට්ටක් අමාරුයි. ඒකයි මේ ඉතින් පුංචි ඔයාලට පුංචි වීඩියෝ එකක් ගෙනාවේ. ඉක්මනටම වීඩියෝ එකක් අරන් එන්නම්. හැමෝම අහනවා වීඩියෝස් දාන්නේ නැද්ද? ඇයි අක්කේ වීඩියෝ ගේන්නේ නැත්තේ? ෂයි බබාගේ වීඩියෝ කෝ? මල්ලි බබා කෝ කියලා. ඉතින් මේ මගේ ෆෝන් එකෙත් පොඩි ප්‍රශ්නයක් වුණා. ඉතින් මේ ඒක අපේ ලොකු මල්ලි තමයි හදාන්න මේ අරන් ගියේ. මේ මොකද ඔයාලා දන්නවනේ එයා මේ වගේ වැඩ කරන්නේ. ඉතින් එයාලට එහෙ පොඩ්ඩක් අර ගම් වතුර ප්‍රශ්නෙත් එක්ක මේ එහෙ එන්න විදිහක් නැති වුණා. ලොකු නංගිලා නැත්තම් මේ සතියකින් වගේ එන්න තමයි ආපහු ගියේ. ඉතින් එයාට එන්න බැරි වුණත් එහෙම මගේ ෆෝන් එක ගෙන්න ගන්න විදිහකුත් තිබ්බේ නෑ. දැන් එයාලා මේ සතියේ එනවා කියලා තියෙනවා. ඉතින් ෆෝන් එක අරන් ආව ගමන් මං වීඩියෝස් ටික ඉක්මනටම දාන්නම්. එතකන් ඔයාලා අපිත් එක්ක ආදරෙන් එකතු වෙන්න. ගිහින් එන්නම්. බයි බයි. බයි බයි..